දුවල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද උයන්න හදන්නේ පැපොල් ව්‍යංජනයක්. අපේ ගෙදර අද එළවලු තිබුණේ නැහැ. මට හිතුණා පැපොල් ගෙඩියක් කඩලා උයන්න. දැන් ඒක තමයි කරන්න හදන්නේ. ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. එහෙනම් අවශ්‍ය දේවල් පැපොල් ගෙඩියක්. ඉදීලත් නැති ලාත් නැති පැපොල් ගෙඩියක් ගන්න ඕනේ. පැපොල් ගෙඩිය කැපුවාම ඇතුළේ රෝස පාටට වගේ තියෙනවා නම් හොඳයි. තක්කාලි ගෙඩියක් ගන්නවා. රම්පකොළ කෑල්ලක්, කරපුංචා ඉත්තක්, අවමිරිස් කරල් 3ක්, රටලුණු කෑල්ලක්, සුදු ලුණු ගෙඩි 4-5ක්, කුරුඳු පොත්තක්, උඹල කඩ ටිකක්, ගම්මිරිස්, උළුහාල්, බැදගත් 3-5 මේ හැඳි භාගයයි, බැදගත් මිරිස් හැන්දයි, රසපදමට ලුණු, පොල් කිරි. සාදා ගන්න ආකාරය අපි එහෙනම් බලමු. පොතු ගහලා මේ වගේ ඇට එහෙම ඉවත් කරගන්න. මේ එහෙම කරපු පැපොල් තමයි තියෙන්නේ. පට්ට ගහලා ඇට ඉවත් කරලා සෝදාගත්ත පැපොල් තමයි මේ තියෙන්නේ. අපි දැන් ඒවා කෑලි කපනවා. දානවා පොල් තෙල්. හොඳේ. අපි තෙලට සුදු ලුණු දානවා. කුරුඳු දැම්මා. උඹල කඩ ටික දැම්මා. රම්ප දැම්මා. කරපුංචා. අවමිරිස්. ලුණු දැම්මා. ගස් ලබු දානවා. රසපදමට ලුණු දැම්මා. ගස් ලබු වල වතුර ගතිය තියෙනවා තැම්බෙනකොට. ඒයින්ම තැම්බෙන්න තමයි මේක දැන් මේ වැහුවේ. විනාඩියකට විතර පස්සේ තමයි මේ කවලම් කරන්නේ. ඒ මොකෝ මේ වතුර දාන්න නැතුව තමයි මේ තම්බන්නේ. ඉතින් ඒ පැපොල් වල එන සාවරයෙන් තමයි තැම්බෙන්නේ. ඒකයි කවලම් කරේ. විනාඩි 5ක් විතර පැපොල් ටික ටෙම්පරාදු වෙන්න ඇරියා. දැන් ඊළඟට අපි කිරි ටික දාගන්න. පොල් බෑ භාගයක කිරිනේ. මේ මිරිස් කුඩු බැදගත් මිරිස් කුඩු. බැදගත් 3-5 කුඩු. ගම්මිරිස්. උළුහාල්.
අපි දැන් ගස් ලැබු වෑංජනේ පැපොල් වෑංජනේට තක්කාලි ටිකක් දාන්න. පොල් කෙල් දාලා විනාඩි 10ක් විතර ගියා. දැන් පැපොල් වෑංජනේ හරි. ඊට පස්ව තක්කාලි ගෙඩියක් කපාලා ගන්න. ඔන්න බලන්න. අපි පැපොල් වෑංජනේ දැන් බා ගන්නවා. මල පහ කරන්න බැරි අමාරුව තියෙන අයට හොඳයි මේවා. ඉදවලා කෑවත්, උයාලා කෑවත්, මැල්ලුම් කෑවත් කොයි එකටත් හොඳයි පැපොල් කියන જાතිය. අපි දැන් පැපොල් ගෙඩිය උයාලා ඉවරයි. පුලා පුතාලා මේ විදියට පැපොල් ගෙඩියක් සොයාලා මේ විදියට උයාලා කාලා බලලා එහි ඇති ගුණ දොස් මාහට කියන්න දූල පුතාලට බුදු සරණයි දෙවි පිහිටයි.